this is Aisha and you are watching Life to Life. හරි. ඔන්න ඉතින් අද පාඩමෙන් ඔයාලා ඉගෙන ගන්න යන්නේ යම්කිසි කෙනෙක් හෝ දෙයක් ඉන්නව තියනවා කියලා ඉංග්‍රීසි වලින් ප්‍රකාශ කරන්න පුළුවන් ක්‍රම ගැන. ඉතින් අපිට මේ යම්කිසි දෙයක් ඉන්නව තියනවා කියලා කියන ක්‍රම දෙකක් යූස් කරන්න පුළුවන්. ඒ ක්‍රම දෙක වෙනස් වෙනවා ownership එක. ඒ කියන්නේ අයිතිය මත. අපි දැන් මෙන්න මේ විදිහට මේක ownership එක පදනම් කරගෙන දෙපැත්තකට වෙන් කරොත් එහෙම අපිට ගන්න පුළුවන් ownership එකක් තියන දෙයක් ගැන කතා කරන හැටි ownership එකක් නැති දෙයක් ගැන කතා කරන විදිහත්. එතකොට දැන් මේ ownership එක කියලා කියන්නේ මොකන්ද? අයිතිය. අයිතියක් තියන දෙයක් ගැන කතා කරන්නේ කොහොමද? අයිතියක් නැති දෙයක් ගැන කතා කරන්නේ කොහොමද කියන එක මෙතනින් ඔයාලට මම කියලා දෙන්නයි හදන්නේ. ඒ වගේම දැන් අපි අයිතියක් තියෙන දෙයක් ගැන කතා කරද්දී ඉන්නවා තියනවා කියන අපි use කරන්නේ has have කියන words දෙක. ඒ වගේම අයිතියක් නැති දෙයක් අයිතිකාරයක් නැහැ එකට. එහෙම දෙයක් කතා කරන්න අපි use කරන්නේ there is there are කියන words දෙක. හරි. අපි දැන් බලමු කොහොමද මේ has have පාවිච්චි කරන්නේ කියලා. has have වලින් කියන්නේ අයිතිකාරයෙක් ඉන්නවා කියන එකයි. ඒ කියන්නේ අපි අයිතියක් තියෙන දෙයක් ගැන කතා කරන්න පාවිච්චි කරන මේ has have කියන words දෙක. එතකොට මේ has සහ have වල වෙනසක් තියෙනවා. ඒක තමයි අපි has use කරන්නේ singular subject එකකට. ඒ වගේම අපි have use කරන්නේ plural subject එකකට. එතකොට singular subject එකක් කියලා කියන්නේ ඒක වචන උක්ත පදයක්. ඒ වගේම plural subject එකක් කියලා කියන්නේ බහුවචන උක්ත පදයක්. ඉතින් මෙතන subject එක කියලා අපි මේ අරගෙන තියෙන්නේ වාක්‍යයේ මෙතන අයිතිය හැඟවෙන කෙනා ගැන කතා කරන්න. කාටද අයිතිය තියෙන්නේ? එයා තමයි මෙතන subject එක කියලා ගන්නෙ. ඉතින් දැන් අපි බලමු කොහොමද මේකෙන් වාක්‍යයක් හදන ස්ට්‍රක්චර් එක කියලා. මෙතනදී අපි එකටම subject එක මුලට ගන්නවා. ඊළඟට has have use කරනවා. එතකොට මෙතන වාක්‍යයකදී has have කියන එක තීරණය වෙන්නේ subject එක අනුව. මම අර කලින් කිව්වා වගේ subject එක singular නම් has use කරනවා. ඒ වගේම subject එක plural නම් අපි have use කරනවා. ඊළඟට වාක්‍ය ඉතුරු ටික මොනවාද අයිතිය තියෙන්නේ කියන එක අපි ඒකට object එක කියලා පාවිච්චි කරනවා. හරි. අපි දැන් බලමු කොහොමද මේකෙන් වාක්‍යයක් නිර්මාණය වෙන්නේ කියලා. ඉතින් මම උදාහරණයක් විදිහට ගත්තොත් මට බල්ලෙක් ඉන්නවා කියලා. දැන් මෙතන මට කියන කෙනා කාටද බල්ලා ඉන්නේ? මට. එතකොට මට තමයි මේකේ අයිතිය තියෙන්නේ. එතකොට මම මෙතන subject එක. ඒක නිසා අපි මෙතනට I කියන එක පාවිච්චි කරනවා. I එක එන්නේ have කියන වචනේ. මොකද ඉංග්‍රීසි වල බොහෝ වෙලාවට මේ I එක use කරන්නේ බහුවචන වලට ගන්න helping verbs. ඒක නිසා මෙතන අපි I එක ගන්නේ have කියන word එක. දැන් කවුද ඉන්නේ? I have a dog. I have a dog. බල්ලෙක් ඉන්නවා. I have a dog. ඔයාලා හොඳට මතක තියාගන්න ක් sound එකකින් වචනයක් තියෙනවා. සිංහලෙන් ක් sound එකක් එනවා. ඒකට අපි හරි අන් හරි දාන්න ඕනේ එකක් කියලා පෙන්නන්න. ඉතින් මෙතන අපි බල්ලෙක් නිසා මෙතන a dog කියලා use කරා. හරි. අපි තව උදාහරණයක් අරන් බලමු. ඇයට තියෙනවා දිග කොණ්ඩයක්. මෙතන ඇය තමයි subject එක වෙන්නේ. ඒකෝට අපි ඒකට use කරන්න ඕනේ she කියන word එක. මොකද ඇය කියන අපි ගන්න she. she කියන කෙනා singular නිසා අනිවාර්යෙන් මෙතන ඉන්න ඕනේ has කියන word එක. ඊළඟට මොකද තියෙන්නේ දිග කොණ්ඩයක්. ඒක නිසා අපි කොණ්ඩයක් කියලා තියෙනවා. එහෙනම් තියෙන නිසා අපි ගන්නවා දිග long hair. She has a long hair. ඇයට තියෙනවා දිග කොණ්ඩයක්. මෙන්න මේ විදිහට තමයි have has දාලා අපි යම්කිසි දෙයක් හෝ කෙනෙක් ඉන්නවා තියනවා කියලා කියන්නේ. ඒ වගේම අපිට මේක තව ක්‍රමයකට කියන්න පුළුවන්. අපි මේ has have වල තව පොඩි වචනයක් එකතු කරොත් මේ තේරුමම තමයි දෙන්නේ. ඒ තමයි I have got a dog. She has got a long hair. I have got a dog. She has got a long hair. හරි අපි මුලින් කතා කරේ අයිතිකාරයෙක් ඉන්න දෙයක් ගැන. දැන් අපි කතා කරන්න යන්නේ අයිතිකාරයෙක් නැති දෙයක් ගැන. ඉතින් මෙතනදී අපි අර වගේම words දෙකක් පාවිච්චි කරනවා. ඒ තමයි there is there are. ඉතින් there is there are වලින් කියන්නේ තර කලින් කිව්වා වගේම යම් කිසි දෙයක් ඉන්නවා තියනවා කියලා හැබැයි අයිතිකාරයෙක් නැහැ. කලින් අපි කතා කරේ අයිතිකාරයෙක් ඉන්න දෙයක් ගැනනේ. මෙතනින් කියන්නේ අයිතිකාරයෙක් නැහැ. හැබැයි යම් කිසි දෙයක් හෝ කෙනෙක් යම් තැනක ඉන්නවා හෝ තියනවා කියලා මේකෙන් කියන්න පුළුවන්. අයිතිකාරයක් හංගවන්නේ නැහැ. ඉතින් මෙතනදී අපි there is there are ගන්නේ අපි there is ගන්නවා singular දෙයක් ගැන කතා කරන්න. ඒ වගේම there are ගන්නවා plural දෙයක් ගැන කතා කරන්න.
එතකොට මෙතන ප්‍රධානම දේ තමයි මේකේ subject එකක් නැහැ. අපි subject එක වෙනුවට තමයි there is, there are කියන words එක use කරන්නේ. හරි. අපි දැන් බලමු මේකෙන් කොහොමද වාක්‍යයක් නිර්මාණය වෙන්නේ කියලා. ඒකටත් මම කලින් කිව්වා වගේම structure එකක් මම කියලා දෙන්නම්. ඒක හරියම ලේසි වේ වලට මේ පාඩම ගැන දැනගන්න. හරි. මෙතනදිත් අපි subject එකක් නැති නිසා subject එක වෙනුවට පාවිච්චි කරන්නේ මේ there is, there are කියන එක. ඊට පස්සේ එනවා noun එක, ඊට පස්සේ object එක. එතකොට මෙතන මේ is are කියන එක තීරණය වෙන්නේ මෙන්න මේ noun එක මත. අපි හිතමුකෝ noun එක ඒකවචන කියලා. noun එක ඒකවචන නම් අපි ගන්නවා there is කියලා. ඒ වගේම noun එක බහුවචන නම් අපි ගන්නවා there are කියලා. හරි. අපි දැන් මේකෙන් sentence එකක් නිර්මාණය කරමු. මම sentence එක විදිහට ගන්නවා පොතක් තියෙනවා මේසෙ උඩ. දැන් මේකේ අයිතිකාරයෙක් ඉන්නවද? අයිතිකාරයෙක් නැහැ. ඒක නිසා පොතක් තියෙනවා මේසෙ උඩ. අපිට have has use කරන්න බෑ. මොකද මෙතන අයිතිකාරයෙක් නැහැනේ. ඒක නිසා අපි අනිවාර්යයෙන්ම ගන්න ඕනේ there is, there are කියලා. හරි. මොකද්ද තියෙන්නේ මේසෙ උඩ? පොතක්. එහෙනම් පොතක් කියන එක ඒකවචන නිසා අපි අනිවාර්යයෙන් මෙතන ගන්න ඕනේ there is. There is a book. There is a book. පොතක් තියෙනවා මේසෙ උඩ. There is a book on the table. There is a book on the table කියලා අපිට ගන්න පුළුවන්. හරි. අපි දැන් මේ වාක්‍යෙම බලමු plural වලට හරවලා. බහුවචනයට හරවලා බලමු මෙන්න මේ විදිහට. දැන් ඉස්සෙල්ලා අපි කිය පොතක් තියෙනවා මේසෙ උඩ කියලානේ. දැන් අපි කියන පොත් තියෙනවා මේසෙ උඩ. අයිතිකාරයෙක් නැහැ හැබැයි. එතකොට මෙතනදී අපි බහුවචන නිසා මෙතන ගන්නනේ there are. එතකොට බලමු වාක්‍යය කොහොමද හැදෙන්නේ කියලා. There are books on the table. There are books on the table. මෙන්න මේ විදිහට තමයි මේකෙදී අපි වාක්‍ය නිර්මාණය කරන්නේ. හරි. අපි මේකෙන් තව sentence එකක් කරන් බලමු. අපි කිව්වොත් තාරාවෙක් ඉන්න පොකුණේ. අයිතිකාරයෙක් ඉන්නවද? අයිතිකාරයෙක් නැහැ. එහෙනම් අපි මෙතන use කරන්න ඕනේ there is කියන එක. ඇයි හේතුව තාරාව එකෙක් ගැන කතා කරන්නේ. එහෙනම් බලමු there is a duck in the pond. There is a duck in the pond කියලා අපිට කියන්න පුළුවන්. අපි මේකම ආයේ බහුවචනයට හැරෙවොත් එහෙනම් අපිට කියන්න පුළුවන් there are ducks in the pond. There are ducks in the pond කියලා කියන්න පුළුවන්. ඕනේ ඉතින් අද පාඩමෙන් ඔයාලා ඉගෙන ගත්තා කොහොමද අපි අයිතියක් තියෙන දේවල් ගැන කතා කරන්න සහ අයිතියක් නැති දේවල් ගැන කතා කරන්න කියලා. ඒ වගේම මම විශ්වාස කරනවා මේ පාඩම වලට හොඳටම පැහැදිලි වුණා කියලා. ඒ වගේම ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න පුළුවන්. ආයෙත් අලුත් පාඩමකින් හමු වෙමු. Don't forget to subscribe my channel.